අපි අද දුවලා පුතාලා සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම හදන්න යන්නේ වට්ටක්ක මැල්ලුමක්. මේ වට්ටක්ක මැල්ලුම හදා ගැනීම පිණිස අවශ්‍ය වෙන දේවල් මේ ලුණු සුවල්පයක්, ගම්මිරි සුවල්පයක්, කහ සුවල්පයක්, තුනපහ සුවල්පයක්, පොල් බෑ භාගයක පොල්, සුදු ලුණු බික් දෙකක්, අවු මිරිස් කරලක්, කරපුංචා ඉටි දෙකක්, රතු ලුණු ගෙඩි 3-4ක් සහ වට්ටක්ක 500ක ප්‍රමාණයක් මේ විදියට කපා ගන්න. මේ පොඩි කෑලි විදියට කපා ගන්න. දැන් හදාගන්නේ කොහොමද කියලා වට්ටක්ක මැල්ලුම අපි බලමු. අපි දැන් මේ සඳහා වට්ටක්ක තඹ ගැනීමට මේ දාන වතුර ප්‍රමාණය. දැන් ලිපේ තියෙන. අපි මේකට ලුණු ටිකක් දාගන්න. තැම්බීම සඳහා. අපි දැන් වට්ටක්ක මැල්ලුමට පොල් අඹර ගන්න හදන්නේ. ඔරෙන් මාව මිරිස්, කරපුංචා, සුදු ලුණු, රතු ලුණු, කහ ටිකක්, තුනපහ ටිකක්, ගම්මිරිස්. මේ සියලුම දේ අඹරා ගන්නවා. අපි දැන් පොල් අඹරා ගන්න හදන්නේ. අපි දැන් වට්ටක්ක මැල්ලුමට පොල් අඹරලා ඉවරයි. වට්ටක්ක තැම්බිලාද බලමු. දැන් තැම්බිලා. දැන් පොල් ටික දාගන්න හදන්නේ. වට්ටක්ක තැම්බිලා තියෙන්නේ. ඔය වට්ටක්ක වල හැටියටයි වතුර තියන්න ඕනේ. නැත්තම් බෙරි වෙනවනේ. දැන් පොල් දාගන්න හදන්නේ. වැඩි හැඳි ගන්න ඕනේ නැහැ. ඔහොම පොල් ටික කවලම් වුණාම හරි. වට්ට එක ලිපේ තියාලා විනාඩි 15ක් විතර ගියන් පස්සේ තමයි මේ මැල්ලුම බවට පත් වුනේ. තැඹුණාන් පස්සේ වනේ පොල් දාලා හදා ගන්න. පොල් ටික තැම්බෙනකන් මේක ටික වේලාවක් වහලා තියන්න විනාඩි 2-3ක් විතර. වට්ටක්ක මැල්ලුම බාන්න හදන්නේ. ඔය දැන් මැල්ලුම හරි සුවඳත් එක්ක එන්නේ ඔය. දැන් අපි බා ගන්න හදන්නේ. දැන් අපි වට්ටක්ක මැල්ලුම හදාගෙන ඉවරයි. මේ ආහාරය පෝක්ෂදායක ආහාරයක්. මේ රසකාරක මුකුත් නැතුව තමයි අපි මේවා හදාගන්නේ. මේ වගේ තවත් රසබර කෑමකින් යලි හමු වෙමු. පුතාලා දුවලාට බුදු සරණයි.